මං දන්නවනේ උඹ මට නංගිව දෙනවා කියලා. එන්න කියපන්කො නංගිට. මගේ සුදු දෝණිට. தங்கச்சி கொஞ்சம் வாங்களே. අක්කා මට කතා කරාද? ආ අයියා මොකද? හොඳයි නංගි. මං ආවේ ඔයාව කුදලා යන්න. කමක් නැtei? උඹ දැන් වුණත් මිච්චු අරන් පලයන්. හැබැයි පොඩි ප්‍රශ්නයක් තමා තියෙනවා. අනේ බං ෆාති. මට මොනවෙන් අඩුවක්ද? ඇයි මට මේක අරන් යන්න බැරි? මොකද්ද තියෙන ප්‍රශ්නේ? යා මාත් ආසයි අයියත් එක්ක යන්න. ඒත් පොඩි ප්‍රශ්නයක් තමා තියෙනවා. දැන් මට කියාපාන්න උඹලට තියෙන ප්‍රශ්නේ මොකද්ද කියලා. ප්‍රශ්නේ තමා විදලා තමා කපන්නේ මලයා. ඔව් අයියා විදලා තමා කපන්න වෙන්නේ. ආ විදිමු. කනනේ කන විදිමු මේ දැන් විදිමු. ඒ පොඩ්ඩක් එතකොට කපන්නේ මොකටද කන? ඒක කන නෙමෙයි. ඒක කොන. මේ නෑ මං පස්සේ එන්නම් මේ පස්සේ කතා කරමු ඔය ගැන මං යන්න. සුද මල්ලි ඔයා කොහෙ යන්නද? ඔයා අපේ පවුලට එකතු වෙන්න නේ ඉන්නේ. මම යන් කාමරේට. නෑ. කොයි කොයි එන්න.